ප්‍රධානෝත්සව ආරම්භ කරන බව ප්‍රකාශ කරමි. කුලපතිතුමනි, සනාතන සභාවේ නිර්දේශය හා පාලක සභාවේ අනුමැතිය මත සෞන්දර්ය කලා විශ්වවිද්‍යාලයේ සංගීත පීඨයේ පීඨාධිපති මහාචාර්ය කෝටිත බානු දිසානායක විසින් හඳුන්වා දෙනු ලබන සම්මාන උපාධි ලාභී වෙත දර්ශන සූරි සම්මාන උපාධිය ප්‍රදාන කරන මෙන් ගෞරවපූර්වකව ඉල්ලා සිටිමි. කුලපතිතුමනි, දේශීය සංගීත ක්ෂේත්‍රයෙහි අභිවෘද්ධිය සහ යහපැවැත්ම උදෙසා අභීතව සහ නිර්ලෝභීව පෙනී සිටිමින් පොදුජන වින්දනයේ උසස් තලයකට ගෙනීම උදෙසා සිදු කළ අනූපමේය දායකත්වය වෙනුවෙන් සෞන්දර්ය කලා විශ්වවිද්‍යාලයේ සංගීත පීඨය මගින් නම් කරනු ලැබ සනාතන සභාව හා පාලක සභාව විසින් ගෞරවයෙන් පිළිගන්නා ලද විශාරද මිරිහාන ආරච්චිගේ නන්දාමාලනී පෙරේරා මහත්මිය වෙත වර්ෂ 2017 ඔක්තෝබර් මාස 6 දින දර්ශන සූරි සම්මාන උපාධිය ප්‍රදානය කර ලෙස ගෞරවපූර්වව ඔබතුමා වෙත ආරාධනා කර සිටුමහ. කුලපති වශයෙන් මා වෙත පැවිදි ඇති බලතලනුව සඳ කල විශ්වවිද්‍යාලයේ සංගීත පීඨයේ පීඨාධිපති මහාචාර්ය කෝලිත බානු ස්ථානයක විසින් හඳුන්වන ලැබූ විශාරද නන්දාමාලි මහත්මිය වෙත දර්ශන සූරි සම්මාන උපාධිය උපස්ථිති ප්‍රදානය කරමි. කුලපතිතුමනි, සනාතන සභාවේ නිර්දේශය හා පාලක සභාවේ අනුමැතිය මත සෞන්දර්ය කලා විශ්වවිද්‍යාලයේ පශ්චාත් උපාධි අධ්‍යන පීඨයේ පීඨාධිපති මහාචාර්ය සරච්චන්ද්‍ර විසින් ඉදිරිපත් කරන ලබන පශ්චාත් උපාධි ලාභීන් වෙත පශ්චාත් උපාධි ප්‍රදාන කරන මෙන් ගෞරවපූර්වක ඉල්ලා සිටිමි. දර්ශනපති උපාධිය ATP වික්‍රමසිංහ. ඒ දිසානායක
ජී ඩී මද්දුමාගේ දර්ශන ප්‍රතිඋපාධිය YSAR විජේවීර ප්‍රාසංගික කලාපති දෑවුරුදු උපාධිය DAKD සුනිල් ශාන්ත කුලපති වශයෙන් මා වෙත පැවිදි ඇති බලතල අනුව සංස්කෘතික කලා විශ්වවිද්‍යාලයේ සංගීත පීඨයේ පීඨාධිපති මහාචාර්ය කොල්දපන් සානක විසින් ඉදිරිපත් කරන ලැබූ උපාධි ලාභීන් වෙත ප්‍රාසංගික කලාවේ විශේෂ උපාධිය උපස්ථිතිය සහ අනුපස්ථිතිය ප්‍රදාන කරමි. කුලපතිතුමනි, සනාතන සභාවේ නිර්දේශය හා පාලක සභාවේ අනුමැතිය මත සෞන්දර්ය කලා විශ්වවිද්‍යාලයේ සංගීත පීඨයේ මගින් පවත්වන ලද ප්‍රාසංගික කලාවේදී විශේෂ උපාධි පරීක්ෂණයේදී ප්‍රථම පන්ති සාමර්ථ්‍යයක් සහිතව ඉහළම ශ්‍රේණිගත අගය හිමි කරගත් හෙට්ටි ආර්චගේ ඇන්ටනට් අමන්දා ලක්ෂාණ පෙරේරා වෙත ප්‍රාසංගික කලා ස්වර්ණ මුද්‍රිකාව සහ ආචාර්ය රංජන් අබේසිංහ හා ආචාර්ය මයිකල් ඒමස් සිස්සත්ය සහ ආචාර්ය මහගමසේකර අනුස්මරණ සිස්සත්ය ප්‍රදාන කරන මෙන් ගෞරවපූර්වක ඉල්ලා සිටිමි. කුලපති වශයෙන් මා වෙත පැවිදි ඇති බලතල අනුව ඉතිහාසික ඇන්ඩර් අමන්දා ලක්ෂාණි පෙරේරා වෙත ප්‍රාසංගික කලා ස්වර්ණ මුද්‍රිකාව සහ අදාළ ශිෂ්‍යත්ව ප්‍රදාන කරමි. උපාධි ප්‍රධානෝත්සවය සමාප්ත බව ප්‍රකාශ කරමි.